ඔන්න අද අපි ඔයාලට Rear 7 එකෙන් ගෙනල්ලා තියෙන්නේ Toyota Allion 260 කියන කාර් එකක්. ඉතින් මේක 2014 වර්ෂයේ නිෂ්පාදිත කාර් එකක් තමයි අපි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ Toyota Allion කියන්නේ ලංකාවේ කවුරුත් දන්නේ නැති කාර් එකක් නෙවෙයි. ඉතින් මේ කාර් එක ඉස්ලාම් වෙල්ද වලට එන්නේ Toyota Carina කියන කාර් එකේ රිප්ලේස්මන්ට් මොඩල් එකක් විදිහට 2001 දී. ඉතින් අපි දන්නවා Toyota Carina කියන්නේ කොච්චර ෂෝක් කාර් එකක්ද කියලා. Toyota TI Myroad කියන්නේ අදටත් මගේ ෆේවරිට් කාර්ස් වලින් එකක්. ඉතින් ඒකේ රිප්ලේස්මන්ට් මොඩල් එකක් තමයි මේ Allion එක එන්නේ. ඉතින් මේකේ නියුන් සහෝදර තමයි Toyota Premio කියන්නේ. ඉතින් Premio කියන්නේ Toyota Corona එකේ රිප්ලේස්මන්ට් මොඩල් එකක් විදිහට. ඉතින් මේ කාර්ස් දෙකම ඇත්තටම එකම සමානයි. ඒ කියන්නේ එකම කාර් එක තමයි එක්ස්ටීරියර් සහ ඉන්ටීරියර් එකේ පොඩි පොඩි ඩිසයින් ෆීචර්ස් විතරයි වෙනස් වෙලා තියෙන්නේ. නැත්නම් මේ කාර්ස් දෙකම එකයි. ඉතින් Toyota Allion කියන නම මේ කාරකට ඇවිල්ලා තියෙන්නේ all in one කියන ෆ්‍රේස් එක පදනම් කරගෙන. ඒ කියන්නේ මේ හැමදේම එක පැකේජ් එකක් විතර රිලයබිලිටි එක, ඒ කියන්නේ මේක affordability එක, ඒ වගේම options, comfort එක, මේකේ තියෙන space එක, මේ හැමදේම හොඳ පැකේජ් එකක් විතර දෙන පරමාර්ථය අනුව තමයි මේ කාර් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේකම නියුන් සහෝදරයා ප්‍රීමියම් කියන කාර් එක නිර්මාණය කරලා තියෙන්නේ ප්‍රීමියම් කියන වචනේ සහ ඒ ෆ්‍රේස් එක පදනම් කරගෙන. ඒ කියන්නේ පොඩ්ඩක් මේකට වඩා ප්‍රීමියම් ෆීචර්ස් වලින් සමූහිත කියන්නේ සමූහ කාර් එකක් තමයි Toyota Premio කියන්නේ. ඉතින් ඇත්තටම මේ කාර්ස් දෙකම එකයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ. ඉතින් මේකේ ජෙනරේෂන්ස් ගැන කතා කරොත් දැනට ජෙනරේෂන්ස් දෙකයි ඇවිල්ලා තියෙන්නේ මේ කාර් එකේ. ඉතින් 2001 ඉඳලා 2006 වෙනකම් ෆස්ට් ජෙනරේෂන් එක, 2007 ඉඳලා 2021 වෙනකම් අවුරුදු 14ක් විතර මේකේ සෙකන්ඩ් ජෙනරේෂන් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ එකම කාර් එක අවුරුදු 14ක් නිපදවන්න මේ කාර් එක කොච්චර හොඳ කාර් එකක් වෙන්න ඕනද? ඒ කියන්නේ පොඩි පොඩි වෙනස්කම් වෙලා තියෙනවා මේ අවුරුදු කිහිපය ඇතුළත. නමුත් එකම කාර් එක තමයි 2007 ඉඳලා නිපදවන්නේ 2021 වෙනකම්. ඉතින් මේකේ මොඩල්ස් ගැන කතා කරොත් මේකේ ෆේස්ලිෆ්ට් මොඩල්ස් කීපයක් ආවා. මම ඉතින් කිව්වා වගේ 2010 කියන්නේ අවුරුදු 14ක් මේක ආවට මේකේ ෆේස්ලිෆ්ට් මොඩල්ස් බලා ගන්න පුළුවන්. ඉතින් ප්‍රී ෆේස්ලිෆ්ට් මොඩල් එක බලා ගන්න පුළුවන් 2007 ඉඳලා 2010 වෙනවා. ඒ කියන්නේ මේකේ මුලින්ම සෙකන්ඩ් ජෙනරේෂන් එක ආපු මොඩල් එක. ඊට පස්සේ 2010 දී මේකේ ෆස්ට් ෆේස්ලිෆ්ට් මොඩල් එක ආවා. ඊට පස්සේ මේකේ 2016 දී සෙකන්ඩ් ෆේස්ලිෆ්ට් මොඩල් එක ආවා. ඉතින් මේ අද අපි ගෙනල්ලා තියෙන්නේ ෆස්ට් ෆේස්ලිෆ්ට් මොඩල් එකේ කාර් එකක්. ඉතින් මේක ගැන අපි වැඩිදුර විස්තර කතා කරමු. මේ ඔබේ වාහන සිනසබෑ කරන ලංකාවේ එකම සෙවන Rear 7 සමගින් මම චානල්. ඉතින් මේ Allion එකේ එන්ජින් කම්පාර්ට්මන්ට් එක පැත්තට ආවම මේකේ ඇවිල්ලා තියෙන්නේ 1NGFE කියන 1.5 ලීටර් inline 4 cylinder naturally aspirated petrol engine එක තමයි මේ කාර් එකේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මීට අමතරව මේ Allions වල අපිට බලා ගන්න පුළුවන් 1.8 ලීටර් සහ 2 ලීටර් යන petrol engine variants මේ වාහනෙත් එක්ක ලබා දෙනවා. ඉතින් ප්‍රීමියම් එකටත් මේක සමානයි. ඉතින් මේකේ පව එක මේ එන්ජින් එකේ පව එක ගැන කතා කරොත් මේකේ උපරිම 109 හෝස් පවර් එකක් නිපදවන RPM 6000 දී ඒ වගේ උපරිම නිව්ටන් මීටර් 141ක හොඳ ටෝක් එකක් නිපදවනවා RPM එක 4200 දී. ඉතින් මේකේ CVT ගියර් බොක්ස් එකක් නේ, මේක ඔටෝමැටික් ගියර් බොක්ස් එකක් නෙවෙයි. ඉතින් හරිම ස්මූත් මේකේ පවර් ඩිලිවරි එක. ඉතින් අර ස්පෝර්ටි ෆීලිං එකක් මුත් වෙන්නේ නැහැ. ඉතින් හරිම ටිකක් ලක්ෂරි පැත්තට, කම්ෆර්ට් එක පැත්තට බර වාහනයක් කියලා කියන්න පුළුවන් Allion එක. ඉතින් මේකේ ෆියුල් ටැන්ක් කැපැසිටි ගැන කතා කරොත් මේකේ ලීටර් 60ක ෆියුල් ටැන්ක් එකක් එනවා. ඉතින් එකපාරක් අපි ෆුල් ටැන්ක් කරොත් අපිට හොඳ ලොං ට්‍රිප් එකක් දාන්න පුළුවන් හොඳ කාර් එකක් මේක. يعني නිතර අපිට يعني টপ අප් කරන්න ඕනේ නැහැ ෆියුල් ටැන්ක් එක. ඉතින් ඒ වගේම මේකේ ෆියුල් ඉෆිෂියන්සි එක ගැන කතා කරොත් මේකේ කොච්චර තෙල් කරනවද කියලා අපි කතා කරොත් සාමාන්‍යයෙන් ලීටරයට කිලෝමීටර් 18ක් විතර කරගන්න පුළුවන්. 18ක් 20ක් කරගන්න පුළුවන් අපි ලොං ට්‍රිප් එකක් ගියොත්. ඉතින් අපි එළවන විදිය අනුව තමයි සාමාන්‍ය කඳු පල්ලම් නැති ලොං ට්‍රිප්ස් යනවා නම් 18ක් 20ක් කරගන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ ෆියුල් එෆිෂියන්සි එකක් තියෙන කාර් එකක් මේක. ඉතින් ඒ වගේම අපි නගර බස් ප්‍රදේශයක
ගොඩක් එලවනවා නම් මේක 10කටත් අඩුවෙන් වෙනවා සමහරවිට කරන්න. ඉතින් ඒ මගේ පෞද්ගලික අත්දැකීම් මේ වගේ වාහනයක් එක්ක මේකේ සර්විස් කොස්ට් එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් 25000ක්. මොකද මේ කායකේ ඇත්තටම ගත්තොත් ලාස්ට් සර්විස් එක 25000ක් ගිහින් තියෙනවා. 25000කට ආසන්න ප්‍රමාණයක්. ඉතින් ඒ වගේ අතර ගානක් තමයි. ඉතින් ඔයා පාවිච්චි කරන ඔයිල් ඒ වගේම ඔයා සර්විස් කරන දාන ස්ථානය අනුව මේක පොඩ්ඩක් මේ ප්‍රයිස් එක මේ වෙන්න පුළුවන්. ඉතින් ඔතන මේකේ එන්ජින් කම්පාර්ට්මන්ට් එක පැත්තටම අපිට කියන්න තියෙන්නේ අපි එහෙනම් මේකේ එක්ස්ටීරියර් පැත්තට යමු. ඉතින් Toyota Allion එකේ එක්ස්ටීරියර් පැත්තටම අපිට ගොඩක් හුරු පුහුදු එක්ස්ටීරියර් එකක් තමයි මේ කායකේ තියෙන්නේ. ඉතින් අපි මෙතන දකුණු පැත්තෙන් වම් පැත්තේ පටන් ගත්තොත් මේ කායකේ අපිට බලා ගන්න පුළුවන් මේ වගේ ලස්සන හෙඩ්ලයිට් ඩිසයින් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් black dot headlights ඇවිල්ලා තියෙන්නේ ෆැක්ටරි එකෙන්ම. ඉතින් වගේ මේකේ LED headlights ඇවිල්ලා තියෙන්නේ. හොඳ එළියක් තියෙනවා රාත්‍රී කාලයේදී. ඉතින් මේ ලයිට් එක ඇත්තට මෙන්නේ මේ අර first facelift model එකත් එක්ක ප්‍රී ෆේස්ලිෆ්ට් මොඩල් වල මේ ඔප්ෂන්ස් ආවේ නැහැ. ඉතින් පළලට අපිට බලා ගන්න පුළුවන් මේ වගේ ලස්සන මෙෂ් එකක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේකේ පොඩි වෙන්ස් තියෙනවා එහෙම මෙහෙන් එනකොට මේ මුළු එකම වෙන්ස් නෙවෙයි. ඉතින් වගේට ෆොග් ලයිට්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන ඩිසයින් එකක් යටින් ගිහින් තියෙනවා. ඉතින් මේ කාර් එකේ කලර් එකම තමයි යටටත් ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන පොඩි කෑලි වලට අමතරව අපි යට බම්ප් එකේ යටටම එනකම්ම කාර් එකේ කලර්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වගේ ඇත්තටම යට බම්පර්ස් මේ කාර් එකේ පේන්ට් එකෙන් එනකොට අපි ගොඩක් වෙලා රෙකමෙන්ඩ් කරනවා ගොඩක් කට්ටියට ට්‍රාන්ස්පරන්ට් ස්ටිකර්ස් තියෙන්නේ පොඩ්ඩක් අලව ගන්න කියලා. මොකද අපි යද්දි ඇත්තටම අපිට පේන්නේ ඉස්සරහා වාහන වලින් එන වැලි කැට එහෙම ඇවිල්ලා වැදිලා පේන්ට් එක ඩැමේජ් වෙන්න තියෙන chance එක වැඩි. ඉතින් පොඩි යොවදනක් මේ වගේ වාහන තියෙන කට්ටියට අපෙන් අර තියෙන ගොඩක් ඕන ස්ටිකර් ෂොප්ස් වලින් බලා ගන්න පුළුවන් ට්‍රාන්ස්පරන්ට් ස්ටිකර්ස් තියෙන දේවල් වල ගන්නතර පේන්ට් එක ඩැමේජ් වෙන්නේ නැහැ ඔයාලට. ඉතින් මේකේ මැදට ආවම අපිට බලා ගන්න පුළුවන් මේ වගේ ලස්සන ග්‍රිල් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ක්‍රෝම් සහ ටිකක් මැට් වගේ ෆිනිෂ් එකක් තියෙන ග්‍රිල් එකක් තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක අර ප්‍රීමියම් එකට වඩා ස්පෝටි ඩිසයින් එකක් තිබ්බට මේකත් ටිකක් ලක්ෂරි පැත්තට වැඩි ස්පෝටි පැත්තට වඩා. ඉතින් හරිම ලස්සනයි. යටින් බලා ගන්න පුළුවන් අපි අපේ වෙන්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔය තමයි මේක ඉස්සරහා ගැන කියන්න තියෙන්නේ. ඉතින් මේක සයිඩ් එකට ආවම මේ කායකේ අපි කතා කරේ නැහැ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක. මේ කොච්චර උසද කියලා. ඉතින් මේක මිලිමීටර් 160 ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙනවා. ඉතින් මේ වගේ සිඩෑන් කාර් එකකට ඇත්තටම හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් ඒක. ඉතින් මෙතනින් අපිට බලා ගන්න පුළුවන් 15 ඉන්ච් රිම්ස් තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකට අපිට අවශ්‍ය නම් ආෆ්ටර් මාකට් ඇලොයිස් හයි කර ගන්න පුළුවන්. මීට වඩා හොඳ ලුක් එකක් අපිට අවශ්‍ය නැහැ. ඉතින් ෆැක්ටරි එකෙන් එන්නේ 15 ඉන්ච් ටයර්ස්. ඉතින් මේකේ සස්පෙන්ෂන් ගැන කතා කරොත් මේකේ ඉස්සරහට මැක්ෆීල් සස්පෙන්ෂන් සිස්ටම් එකක් ඇවිල්ලා තියෙනවා. පිටිපස්සට ටෝෂන් බීම් සස්පෙන්ෂන් සිස්ටම් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් 2007 මේකේ ෆස්ට් ආපු එඩිෂන් එකත් එක්ක බලනකොට මේකේ පොඩ්ඩක් සස්පෙන්ෂන් එකට වැඩි දියුණු කරලා තියෙනවා. ටිකක් ටියුන් කරලා තියෙනවා. කම්ෆර්ට් එක වැඩි වෙන විදිහට. ඉතින් මේක ටිකක් හොඳට ඇබ්සෝබ් කරගන්නවා මගේ මතය අනුව වලවල් එහෙම. ඉතින් කම්ෆර්ට් එක අදින් මේක පොඩ්ඩක් ඉස්සරහින් ඉන්නවා මේ මොඩල් එක. ඉතින් ඒ වගේ මේකේ බ්‍රේක්ස් ගැන කතා කරොත් ඉස්සරහට වෙන්ටිලේටඩ් ඩිස්ක් බ්‍රේක්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් හොඳ ස්ටොපින් පවර් එකක් තියෙනවා. පිටිපස්සට ඇවිල්ලා තියෙන ඩ්‍රම් බ්‍රේක්ස්. නමුත් මේ රෝද හතරම 4-way ABS සිස්ටම් එකක් තියෙනවා. ඉතින් හදිස්සි වෙලාවක ඔයාලට හදිස්සියේ ස්ලෑම් කරනොත් බ්‍රේක්ස් එක පාට බ්‍රේක් කරනොත් මේ කායක ලිස්සන්න කරන්නේ නැහැ. ගොඩක් ස්ටෙඩි 4-way ABS නැති කාස් වලට වඩා. ඉතින් පස්සටම බලා ගන්න පුළුවන් අපිට කායකේ කලයකින්ම තමයි අපිට අපේ වින්කම් මිරර්ස් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ ඔප්ෂන් එක තියෙනවා. අපේ අතේ කායක තියෙනවා නම් අත දාන්න විතරයි තියෙන්නේ. ඒතකොට කායක ඔටෝමැටිකලි අන්ලොක් වෙනවා. ඉතින් මේක ලොක් කරන්න අපිට රිමෝට් එකෙන් ලොක් කරන්න පුළුවන්. නැත්නම් මෙතන තියෙන මේ බටන් එකෙන් අපිට කායක ලොක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ පොඩ්ඩක් දොර ඕපන් කරලා බැලුවම ඔයාලට පේනවා හොඳට දොර ඕපන් වෙනවා. ඉතින් හොඳ ඉඩක් තියෙනවා. අපිට කිසිම අපහසුකින් තොරව නගින්න බහින්න පුළුවන්. ඩ්‍රයිවර්ට ඒ වගේම පිටිපස්ස යන පැසෙන්ජර්ස්ලටත් කිසිම අපහසුකින් තොරව වාහනයට නැග ගන්න බැහැ ගන්න පුළුවන්. අපි තව ටිකකින් බලමු මේකේ ඉන්ටීරියර් එකේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් මේකේ පිටිපස්සරාම බලා ගන්න පුළුවන් මේ වගේ ලස්සන හෙඩ්ලයිට් එකක් තියෙනවා. ඉතින් මේකේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේක ෆස්ට් ෆේස්ලිෆ්ට් මොඩල් එක. ඉතින් මේකේ ප්‍රී ෆේස්ලිෆ්ට් මොඩල් එකට වඩා මේකේ පිටිපස්ස ලයිට්ස් පව වෙනස් වෙලා තියෙනවා. ඉතින් ප්‍රී ෆේස්ලිෆ්ට් මොඩල් එක බලා ගන්න පුළුවන් ලයින් ලයිට්ස් තමයි මෙහෙම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ලංකාවේ අපි කටවහරට කියනවා ගොඩක් මේ මොඩල් එක හඳුනන්නේ මල් ලයිට් මොඩල් එක කියලා. ඒතකොට ඕනෙක් කෙනෙක් දන්නවා මේ ෆේස්ලිෆ්ට් මොඩල් එක අපි කතා කරන්නේ මොන මොඩල් එක ගැනද කියලා. මොකද මේකේ සෙකන්ඩ් රිෆ්‍රෙෂ් එකේ මේ වගේ මල් හැඩයට එන ලයිට් එකක් එන්නේ නැහැ. ඉතින් මේකේ මොඩල් එක බලා ගන්න පුළුවන්. මෙතනින් ක්‍රෝම් බැජ් එකක් සහ ක්‍රෝම් මෙහෙම ස්ට්‍රිප් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ මේකේ බූට් එකට. ඉතින් බලා ගන්න පුළුවන් මේ වගේ ලස්සන ඩිසයින් එකක් තියෙනවා. ඉතින් පල්ලෙහාට ආවම අපිට බලා ගන්න පුළුවන් දෙපැත්ත රිෆ්ලෙක්ටර්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් හරි ලස්සනයි. මේ කායක ඇත්තටම මේ කායකේ වැරද්දක් කියන්න බෑ. ඉතින් අපිට එක්සෝස්ට් එක බලා ගන්න හම්බෙන්නේ නැහැ මේ කායකේ. ඉතින් ඒක පොඩ්ඩක් හංගලා තියෙනවා. ඉතින් හරි ක්ලීන් ලුක් එකක් පිටිපස්සට එකකින් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ කායකේ බූට් එක පැත්තට ආවම අපිට මෙතන තියෙන බටන් එක අපිට ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් අපේ කී එකේ තියෙන මෙන්න මේ බූට් බටන් එක ඔබාගෙන හිටියාම මේක ඔටෝමැටිකලි ඕපන් වෙනවා. අපිට මේ ඇඟිල්ලකින් හරිම ලේසියෙන් ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ බූට් එක පැත්තට ආවම හොඳ බූට් ඒජ් එකක් තියෙනවා. ඉතින් මේකේ අර පිටිපස්සේ මේ කායක සිඩෑන් කායක මේක මිඩ් සයිස් සිඩෑන් කායකක්. ඉතින් හොඳ ඉඩක් තියෙනවා පිටිපස්සේ ඇත්තටම ලොන්ග් ට්‍රිප් එකක් යද්දිමත්
මුළු පවුලටම තමන්ට අවශ්‍ය බඩු ඔක්කොම දාගෙන යන්න පුළුවන් මේ කායකේ. ඉතින් මේකේ ඇතුළට ආවම මේකේ බූට් එකේ අපිට බලා ගන්න පුළුවන් මේක ටිකක් උස ලිප් පැත් තමයි තියෙන්නේ. ඉතින් මොනවාරි බර දෙයක් අපි මොනවාරි දාලා ගන්නවා නම් අපිට ඒක උස්සලම බර පෙට්ටියක් කියමු. අපිට ඒක උස්සලම තමයි එළියට ගන්න වෙන්නේ. අපිට ඇදලා ගැනීම හැකියාව නැහැ. මොකද මේ බූට් ලිප් එක තියෙන හින්දා මේ උස බූට් ලිප් එකක් තියෙන හින්දා. නමුත් ප්‍රශ්නයක් නැහැ හොඳ ඉඩක් තියෙනවා. ඉතින් මේකේ ටයර් රිපෙයාර් කිට් එකක් එන්නේ නැහැ. ඉතින් අපිට මුත් කම්පාර්ට්මන්ට්ස් දෙපැත්තේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේකේ රිපෙයාර් කිට් එකක් නැති හින්දා මේකේ එන්නේ ෆුල් සයිස් ස්පෙයා වීල් එකක්. ඉතින් මේ කාපට් එක උස්සලා මේක නම් පස්සේ දාපු කාපට් එකක්. ඉතින් මේ උස්සලා අපිට බලා ගන්න පුළුවන් මෙහෙම යට කම්පාර්ට්මන්ට් එකේ අපිට අවශ්‍ය අපේ ටූල් කිට් එක සහ අපේ ටයර් එක බලා ගන්න පුළුවන්. හදිස්සිය ටච් එකක් ගියොත් අපිට මාරු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අර ෆුල් සයිස් ටයර් එකක් නෙවෙයි තියෙන්නේ ස්පෙයා ටයර් එකක් එන්නේ. ඉතින් ඕවා තමයි මේකේ බූට් එක ගැන කියන්න තියෙන්නේ. අපි එහෙනම් මේක ඉන්ටීරියර් පැත්තට ගිහිල්ලා බලමු මේක ඇතුලේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් ඇලියන් එකේ ඇතුළට ආවම අපිට සුපුරුදු ඇලියන් ඉන්ටීරියර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මොන ඇලියන් කායකට නැග්ගත් මේක තමයි ඉන්ටීරියර් එක පොඩි පොඩි වෙනස්කම් බලා ගන්න පුළුවන්. ප්‍රීමියම් කායකට නැග්ගත් මේකම තමයි ඉන්ටීරියර් එක පොඩි පොඩි වෙනස්කම් එහෙමම බලා ගන්න පුළුවන්. ට්‍රිම් ලෙවල් එක සහ එන වර්ෂය සහ අර මං කිව්ව ෆේස් ලිෆ්ට් මොඩල් එක අනුව පොඩි පොඩි ඔප්ෂන්ස් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේක අර ෆස්ට් ෆේස් ලිෆ්ට් මොඩල් එකකින් ආපු එකක් හින්දා අපිට බලා ගන්න පුළුවන් මේකේ මේ වගේ වුඩන් ට්‍රිම් එකක් ගිහින් තියෙනවා මේ කාර්යය පුරාටම අපේ ස්ටීරින්ග් වීල් එකේ අපේ ඉස්සරහා දොරවල් වල මැද වගේ බලා ගන්න පුළුවන් මේ වුඩ් ට්‍රිම් එක මේ කාර්යය පුරාවටම. ඉතින් මේකේ බේජ් සහ ටිකක් ඇෂ් කලර් ඉන්ටීරියර් මික්ස් වෙච්ච ඉන්ටීරියර් තමයි තියෙන්නේ. ඉතින් අර බ්ලැක් ඉන්ටීරියර්ස් වලට වඩා මේක හරිම කලර්ෆුල් ඉන්ටීරියර් එකක්. හරිම එළියයි. මම පර්සනලි ආසයි මේ ඉන්ටීරියර් එකට. ඉතින් මේක දකුණු පැත්තෙන් පටන් ගත්තොත් අපිට අපේ ඩෝ හැන්ඩල්ස් ක්‍රෝම් වලින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හරි ලක්ෂරි ෆීලිං එකක් තියෙනවා. ඉතින් මේක ප්ලාස්ටික් නමුත් අර මෙටල් ඇතරම වටේ ප්ලාස්ටික් කවර් එකක් ගෙන් තියෙනවා මේ වගේ ක්‍රෝම්. ඉතින් අපේ පවර් ෂටර්ස් ඇවිල්ලා තියෙනවා දොරවල් හතරටම. මේ ඔක්කොම ඔටෝ ඔප්ෂන් එක තියෙනවා. ඒ කියන්නේ අපිට ඔබාන් ඉන්න ඕනේ නැහැ මේ ෂටර් එක පල්ලට යන එකපාරක් ඔප්පුවම. ඒ කියන්නේ තදින් ප්‍රෙස් කරපුවම ෂටර් එක ඔටෝමැටික් පල්ලට යනවා. ඉතින් ඔටෝ ඔප්ෂන් එක මේකේ ෂටර්ස් හතරටම තියෙනවා. සාමාන්‍යයෙන් ගොඩක් ආසල අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ඔප්ෂන් එක ඩ්‍රයිවට විතරයි. ඉතින් එතනින් පල්ලට ආවම අපිට බලා ගන්න පුළුවන් මේක ස්ටයිලිෂ් ඩෝ හැන්ඩල් එකක් තමයි මේකට ඇවිල්ලා තින්නේ. අර ටිපිකල් ඩෝ හැන්ඩල් එකක් නෙවෙයි. ඉතින් හරිම ස්ටයිලිෂ්. ඉතින් එතනින් පල්ලට ආවම බලා ගන්න පුළුවන් මේ වගේ හොඳ ඩෝ බින්ස් ඇවිල්ලා තිනවා. ඉතින් මීටර 2 මිලිලීටර් පංචි වගේ වතුර බෝතලයක් දා ගන්න පුළුවන්. තව මොනවද ඩොකියුමන්ට්ස් එක මොනවද දෙයක් අපේ වොෂ් ක්ලෝත්ස් එක මොනවද තියෙනවනේ ඒ වගේ දේවල් දාගෙන යන්න පුළුවන්. ඉතින් අපිට ස්පීකර්ස් ඇවිල්ලා තියෙනවා දොරවල් දෙකේ සහ ඉස්සරහ ඒ වගේම පිටිපස්සේ දොරවල් දෙකේ. ඉතින් හොඳ සවුන්ඩ් සිස්ටම් එකක් තියෙනවා මේ කාරකට. හොඳ බැලන්ස් සවුන්ඩ් සිස්ටම් එකක් තියෙනවා මේ කාරකට. ඉතින් අර ෆැන්සි සවුන්ඩ් සිස්ටම් එකක් නෙවෙයි ඔය B&O වලකින් එන JBL වගේ සිස්ටම් එකක් නෙවෙයි. මේක ටෝටල් සිස්ටම් එකක්. ඉතින් හරිම ක්‍රිස්ටල් ක්ලියර් සවුන්ඩ් දෙනවා. ඉතින් මෙතනින් දකුණු පැත්තට අපිට බලා ගන්න පුළුවන් අපේ මිරර් කන්ට්‍රෝල්ස් ඇවිල්ලා තිනවා. ඉතින් බටන්ස් අපිට ඇවිල්ලා තියෙන්නේ ඔටෝමැටික් මිරර් කන්ට්‍රෝල්ස් තියෙනවා. ඉතින් මේකේ ස්ටාර්ට් ස්ටොප් බටන් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අර පුෂ් ටු ස්ටාර්ට් ඔප්ෂන් එක මේ කායකේ තියෙනවා. අපිට කී එක අතේ තියාගෙන බටන් එක ගිහුවම බ්‍රේක් එක පාකලා මේ කායක ඔටෝමැටික් ස්ටාර්ට් වෙනවා. ඉතින් මේකේ ගේජ් ක්ලස්ටර් එක පැත්තට ආවම හරිම ලස්සන ගේජ් ක්ලස්ටර් එකක් මේ කායකේ තියෙන්නේ. ඉතින් පර්සනලි මම ආසයි මම හැමදාම කියනවා වගේ මම ආස ඇනලොග් ඩිජිටල් මික්ස් ගේජ් ක්ලස්ටර්ස් වලට. මොකක්ද හේතුවකට මොකද මේකේ ඇනලොග් වලින් හරිම ප්‍රීමියම් ලුක් එකක් ඕන කායකට එනවා. ඉතින් අපිට අපේ ඉන්ඩිකේටර්ස් වටේම බලා ගන්න පුළුවන් ගේජ් ක්ලස්ටර් පුරාවටම මැද එනවා ඩිජිටල් ස්ක්‍රීන් එකක්. අපිට අපේ ගියර් එක, අපේ ෆියුල් ලෙවල් එක, අපේ ටෙම්පරේචර් එක, ඒ වගේම අපේ ඇවරේජ් කිලෝමීටර්ස් ගාන දැනට කිලෝමීටර් කොච්චර කරලා තියෙනවද මේ ට්‍රිප් A ට්‍රිප් B අපිට ඉන්ෆර්මේෂන් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ස්ටියරින් වීල් එක පැත්තට අපිට মালටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකක් ඇවිල්ලා තියෙනවා. අපිට දකුණු පැත්තේ තියෙන බටන්ස් වලින් අපිට අපේ ඉන්ෆෝටේන්මන්ට් ස්ක්‍රීන් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. අපේ මල්ටිමීඩියා අතර කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් ඉන්ෆෝටේන්මන්ට් ස්ක්‍රීන් එක නෙවෙයි මල්ටිමීඩියා සෙටප් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් අපිට අවශ්‍ය නම් අපිට මාරු කර ගන්න පුළුවන් වෙන ආෆ්ටර් මාකට් සෙටප් එකකට. ඉතින් මේකේ අපිට කෝල් ආන්සර් ගන්න පුළුවන්, කෝල් ඩික්ලයින් ගන්න පුළුවන්. ඒ වගේම අපේ රේඩියෝ ස්ටේෂන් මාරු කරන්න, يعني සර්ච් කරන්න, ට්‍රැක් එක මාරු කරන්න, වොලියුම් බටන්ස් මේ ඔක්කොම මේකේ ඇවිල්ලා තිනවා. මෝඩ් එක මාරු කරන්න පුළුවන්, FM, අපේ TV on TV, CD මේ හැමදේම මාරු කරන්න පුළුවන්. මෙතන වම් පැත්තේ තියෙන බටන්ස් වලින්. ඉතින් දකුණු පැත්තේ තියෙන බටන්ස් වලින් අපිට අපේ ගේජ් ක්ලස්ටර් එක කන්ට්‍රෝල් ගන්න පුළුවන්. අපිට අපේ ඩිෆරන්ට් මෙනියුස් මේ ඔෆ් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඔප්ෂන්ස් මේකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් එතනින් මැදරෙන කලින් මේ ස්ටියරින් වීල් එක අපිට ඉස්සරහට පස්සට කරන්න බෑ. අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මෙතන තියෙන මේ ලිවර් එකෙන් උඩට පල්ලෙහාට කරයි. මේ ලිවර් එක පල්ලෙහාට දාලා අපිට මේ වගේ උඩට පල්ලෙහාට කරගන්න පුළුවන්. අපිට ඕන ඇඩ්ජස්ට් තැනට ගෙනල්ලා ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ස්ටියරින් වීල් එකක්. ඉතින් AC හරිම ලේසි. AC පැත්තට આવත් අපිට මැනුවලි කන්ට්‍රෝල් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් පල්ලෙහාට ආවම අපේ මල්ටි ස්ක්‍රීන් තියෙනවා. මම ඒක ගැන කතා කරන්නේ නැහැ. මොකද මේක ආෆ්ටර් මාකට් සිස්ටම් එකක් හින්දා. ඉතින් පල්ලෙහාට අපිට අපේ AC කන්ට්‍රෝල්ස් ඇවිල්ලා තියෙනවා. හරිම ඩිරෙක්ට්. ඕන කෙනෙකුට ඕන වයස කියන්නේ වයසක
මැදිවියේ තරුණ පොඩි ළමයෙක් වුණත් ඇවිල්ලා මෙතන අපිට අවශ්‍ය විදිහට යාලට කන්ට්‍රෝල් කිරීමේ හැකියාව තියෙනවා. මොකද හරිම පහසුවට එක්ස්ප්ලেইন කරලා තියෙනවා. ඔටෝ ඔප්ෂන් එක තියෙනවා, ෆෑන් ඔප්ෂන් එක තියෙනවා. අපිට අපේ ෆෑන් ස්පීඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන්, මෝඩ් එක වෙනස් කරන්න පුළුවන්. අපිට අපේ මේකේ ඇතුලේ මොනවද එලියෙන් මොනවද කියලා අපේ වෙන්ටිලේෂන් මෝඩ්ස් මාරු කරගන්න පුළුවන්, ටෙම්පරේචර් අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් පල්ලට අපිට ස්ටෝරේජ් ඒරියාස් කීපයක් තියෙනවා බලා ගන්න පුළුවන්. මේ වගේ ඕපන් කරගත්තාම මෙතන පොඩි ස්ටෝරේජ් ඒරියාවක් තියෙනවා. ඉතින් අපිට ඔයාගේ ෆෝන් එක, පර්ස් එක වගේ දෙයක් දාගෙන යන්න පුළුවන්, තව වහන්න පුළුවන්. ඒතකොට අපිට පේන්නේ. ඉතින් හරිම ලස්සනයි, හරිම ක්ලීන්. ඉතින් මෙතන කම්පාර්ට්මන්ට් එක ඕපන් කරාම මේ වගේ අපිට සිගරට් ඩිස්පෝස් එකක් තියෙනවා. ඒ වගේම මෙතනින් 12 වෝල්ට් අවුට් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක අපිට කැමතිද පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගියර් ලීව් එක ගත්තම මේ කායක නම් ගියර් කව එකක් දාලා තියෙන ගියර් ලීව් එක ආරක්ෂා වෙන්න. ඉතින් අපිට shift lock button එකක් තියෙනවා. අපිට ගියර්ස් මෙන්න මේ වගේ ආකාරයට තමයි මාරු කරගන්න තියෙන්නේ. ඉස්සරහට පස්සට. ඉතින් හරිම ලේසි. හරිම පහසුවෙන් මාරු කරගන්න පුළුවන්. අපිට drive එකට දාන්න පුළුවන්, sport mode එකට දාන්න පුළුවන්, P එකට දාගන්න පුළුවන්, neutral කරගන්න පුළුවන්, reverse එකට දාන්න පුළුවන්, park එකට දාන්න පුළුවන්. හරිම ලේසි. ඉතින් එතනින් පල්ලට ආවම අර wood trim එක අපිට මෙතන මැදිනුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ center console එකේ පල්ලට ආවම මෙතනින් අපිට storage areas දෙකක් ඇවිල්ලා තියෙනවා. මේ වගේ බෝතල් දෙකක් උනත් දාගෙන යන්න පුළුවන්. මොන හරි ලීටර් වුණත් ඔත්තු බෝතල් දෙකක් දාගෙන යන්න පුළුවන්. ඉතින් හොඳ ඉඩක් තියෙනවා. වෙන මොකක්ද දෙයක් දාගෙන යන්න පුළුවන්. ඉතින් පස්සට ආවම මේ වගේ center armrest එකක් ඇවිල්ලා තියෙනවා. armrest එකත් මෙහෙම open කරාම අපිට මේ වගේ storage area එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ storage area එකේ අපිට මුකුත් USB inputs වත් aux cable වත් බුත් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේ options මේකේ එන්නේ නැහැ. ඉතින් සෙන්ටර් ආම්රෙස්ට් එක වැහුවම අපිට මේ විදිහට අත තියාගෙන යන්න පුළුවන් හොඳ ඉඩක් තියෙනවා. ඉතින් අපිට අවශ්‍ය විදිහට මේක ඉස්සරහට පස්සට කරලා මේ වගේ ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ ඉලෙක්ට්‍රික් සීට් ඔප්ෂන් එක එන්නේ නැහැ. ඇවිල්ලා නැහැ මේ කායකේ. නමුත් හරිම කම්ෆර්ටබල් සීට් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක නම් ආෆ්ටර් මාකට් හයි කරලා තියෙනවා සීට් කවර් සෙට් එක. ඇත්තටම කම්ෆර්ටබල් වල් පේනවා. බෙල්ල තේම හරිම කම්ෆර්ටබල් මේ වගේ ආෆ්ටර් මාකට් සීට් කවර්ස් හයි කරගත්තම. ඉතින් මේකේ ග්ලව් කම්පාර්ට්මන්ට් එක ගැන කතා කරත් හොඳ ඉඩක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා මේකේ ලයිසන්ස් ඩොකියුමන්ට්ස් දාගෙන තියෙන ඉතින් හොඳ ඉඩක් මේ කායකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයා තමයි මේක ඉන්ටීරියර් ගැන කියන්නේ. ඉතින් අමතරව අපිට හොඳ ඉඩක් තියෙනවා. ඉතින් බලන්න ඔයාලට පේනවා කොච්චර ඉඩක් තියෙනවද කියලා ඩ්‍රයිවර් කෙනෙක් විදිහට මම මෙතන ඉඳගත්තාම මම හිර වෙලා නැහැ. හරිම කම්ෆර්ටබල්. ඉතින් ඕන දුර ගමනක් පහසුවෙන් යන්න පුළුවන් කායකක් තමයි මේ ඇලියන් කියන්නේ. ඉතින් ඊට අමතරව අපි මෙතන උඩට આવත් අපිට බලා ගන්න පුළුවන් මේ වගේ වයිසර්ස් ඇවිල්ලා තියෙනවා. සන් වයිසර්ස් අපිට මේ වගේ අවුව වැඩි නම් මේක පහත් කරගන්න පුළුවන්. ඉතින් ඒකේ අපිට බලා ගන්න පුළුවන් මේ වගේ මිරර් එකක්. මේ මිරර් එක ඔන් අපි ඇරියම මේ ලයිට් එක පේනවා. ඉතින් අපිට හොඳට මූණට එළිය වැටෙනවා. එතකොට අපි මොනවා හරි දැන් කොණ්ඩේ හදනවා නම් මූණ මොනවා හරි දෙයක් දාගන්න අපිට හොඳට මූණ පේනවා. ඉතින් මේ මිරර් එකෙන් ඉතින් ඒක ෂොක් ඔප්ෂන් එකක්. ඉතින් මේක ඩ්‍රයිවර් විතරක් නෙමෙයි මේක පැසෙන්ජර්ටත් මේ ඔප්ෂන් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන මැද අපිට රීඩින් ලයිට්ස් ඇවිල්ලා තියෙනවා. අපිට ඔටෝමැටික් ඩෝර් එක ඕපන් කරාම ඔන් වෙන්න තමයි තියෙන්නේ. ඔයාලට පේනවා ඒක ඔන් වෙන්නෙත් නිකන් අර එකපාරට නෙවෙයි. හරිම ජෙන්ට්ලි ඉතින් ඒක පොඩ්ඩක් අර ලක්ෂරි පැත්තට බරයි ඒ වගේ ඉතින් පොඩි දේවල් මේක අග පුරාටම තියෙනවා. ඒ වගේ හරිම සොෆ්ට්. ඉතින් අපි මේ වගේ පොඩි මේකක් ඕපන් කරා වුණත් එක බඩක් ගාලා ඇරෙන්නේ ජෙන්ට්ලි තමයි ඇරෙන්නේ. ඉතින් ඒ වගේ ලස්සන ෂෝක් අපි වැඩි නෝටිස් කරන්නේ නැති සටල් ඔප්ෂන්ස් මේ කායකේ තියෙනවා. සාමාන්‍ය වාහනවල දකින්න ලැබෙන්නේ නැති. ඉතින් ඕවා තමයි මේ කායක ගැන කියන්න තියෙන්නේ අපේ ඉස්සරහා මේ ඉන්ටීරියර් එක. අපි එහෙනම් පිටිපස්සට ගිහිල්ලා බලමු ඒත් තත්ත්වය කොහොමද කියලා. ඉතින් ඔන්න ඇලියන් එකේ පිටිපස්සට ආව. පිටිපස්ස ඉන්ටීරියර් එක අපිට හොඳ ඉඩක් තියෙනවා. ඉතින් මම ඉස්සරහා පුළුවන් තරම් පස්සට කරලා තියෙන ඩ්‍රයිවර් සීට් එක. ඉතින් එහෙම තියලත් මට හොඳ ඉඩක් තියෙනවා. හොඳ ලෙග් රූම් එකක්. හොඳ හෙඩ් රූම් එකක් තියෙනවා මේ කායකේ. ඉතින් ස්පේස් එක ගැන කතා කරලා වැඩක් නැහැ. මෙතන දකුණු පැත්තෙන් අපිට අපේ බලා ගන්න පුළුවන් දොරවලත් අර ඉස්සරහා තියෙන ඇක්සන්ට් එක අර වුඩ් ට්‍රිම් එක මේ කාගේ පුරාටම ගිහින් ඉතින් හරිම ලස්සනයි. මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ අර ස්ටයිලිෂ් ඩෝ හැන්ඩල් එකක් තමයි පිටිපස්සට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ස්පීකර්ස් බලා ගන්න පුළුවන්. අපිට ඩෝ බින්ස් ඇවිල්ලා තියෙනවා. මිලිට 500ක වතුර බෝතලයක් දා ගන්න පුළුවන්. තව මොනවා හරි පොඩි දෙයක් දා ගන්න පුළුවන් ඉඩක් තියෙනවා ඒකේ. ඉතින් මේ සීට් කවර්ස් තියෙන හින්දා මෙතන තියෙන ස්පේස් එක අපිට පාවිච්චි කරන්න බෑ. නමුත් මේ සීට් කවර් එක ඇවිල්ලා තියෙනවා. වෙනම ස්පේස් එකක් අපිට අවශ්‍ය දෙයක් දාගෙන යන්න පුළුවන්. නමුත් මේ කායකින ඔරිජිනල් ඒ ස්පේස් එකට වඩා ස්ටෝරේජ් ස්පේස් එකට වඩා මේකේ ඉඩ අඩුයි. ඉතින් ඔයාලට පේනවා මැද යන කෙනෙකුට කිසිම අපහසුකින් තොරව යන්න පුළුවන්. ඉතින් මේකේ ලොකු හම්ප් එකක් නැහැ. නමුත් සාමාන්‍ය කන්සිඩරබල් amount එක ගැන කන්සිඩරබල් මට්ටමක සාමාන්‍ය මට්ටමක තියෙනවා ෆ්ලෝ හම්ප් එකක්. ඉතින් මැද යන කෙනෙකුට පහසුවෙන් යන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේකේ මැද ආම්රෙස්ට් එකක් තියෙනවා. ඉතින් මේක කායගේ අර ආෆ්ටර් මාකට් හයි කරලා තියෙන ඉඳ සීට් කවර් සෙට් එකක් අපිට මේ සීට් කවර් එක ඇරලා තමයි අපේ ආම්රෙස්ට් එක පල්ලෙහාට දාගන්න පුළුවන්. ඉතින් ආම්රෙස්ට් එක පල්ලෙහාට දැම්ම ඔයාලට පේනවා මේ වගේ කප් හෝල්ඩර්ස් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මොන හරි දෙයක් තියෙනවා නම් අපිට දාගෙන යන්න පුළුවන්. කෝප් එකක් බෝතලයක් වගේ දෙයක් ට්‍රිප් එකක් දාගෙන යන්න පුළුවන්. ඉතින් ඕවා තමයි මේකේ පිටිපස්ස ගැන කියන්න තියෙන්නේ. හොඳ ඉඩක් තියෙනවා. හොඳම හරිම කම්ෆර්ටබල්. හොඳට එළිය පේනවා. පහසුවෙන් ගමනක් යන්න පුළුවන්.
මම ළඟදි ට්‍රිප් එකක් ගියා කිලෝමීටර් 500 විතර. ඒක ගියේ ප්‍රීමියර් එක. ඉතින් මේ දෙකම එක හින්දා හරිම කම්ෆර්ටබල් කාර් එකක්. ඇත්තටම කියන්න නරකක් නැහැ මේ කාර් එකේ. ඒ වගේ තමයි මේකේ පිටිපස්ස ගැන කියන්න තියෙන්නේ. අපි මේක පොඩ්ඩක් ඩ්‍රයිව් කරලා බලමු. ඉතින් Toyota Allion එක එලවන්න ගත්තම හොඳ විසිබිලිටියක් තියෙන කාර් එකක් මේක. ඉතින් මේකේ අර ඉස්සරහා අපිට හුඩ් එක දිගට තිබ්බට මේක එකේ අපිට හොඳ අයිඩියා එකක් තියෙනවා කොහෙද තියෙන්නේ කියලා. ඉතින් මේකේ සීටින් පොසිෂන් එකත් එක්ක ඇත්තටම අපි කියමු පිටියක් ළඟට අපි වාහනේ පාක් කරන්න ගන්නවා නම් අපිට හොඳ අයිඩියක් ගන්න පුළුවන් මේ ඉස්සරහා තියෙන ස්පේස් එක පිළිබඳ. ඒ වගේම හොඳ ක්ලියර් සයිඩ් මිරර්ස් එනවා. හොඳ පොසිෂන් එක තියෙන්නේ. අපිට පිටිපස්සෙන් එන ඒවා හොඳට පේනවා. ඒ වගේම මිඩල් මිරර් එකත් කිසිම ප්‍රශ්නයක් නැතුව පිටිපස්සෙන් එන වාහනේ ගැන හොඳ අයිඩියක් ගන්න පුළුවන්. ඉතින් හොඳ ක්ලියර් විසිබිලිටියක් තියෙන කාර් එකක්. සීටින් පොසිෂන් එක ගැන කතා කරොත් හරිම කම්ෆර්ටබල් සීටින් පොසිෂන් එකක් තියෙන්නේ. ඉතින් ඉස්සර කිව්වා වගේ ඕන දුර ගමනක් යන්න කරන්න පුළුවන් මේ කාර් එකේ කිසිම ඇඟට අපහසුකින් තොරව. ඉතින් ඒකට මේකේ සීට්ස් ඇත්තටම උපයෝගී වෙනවා. ඉතින් මේකේ මම හිතලා කිව්වා වගේ ඉලෙක්ට්‍රික් සීට්ස් එන ඔප්ෂන් එක ගැන කාසුත් තියෙනවා. මීට වඩා නිෂ්පාදිත වර්ෂය අලුත් කාස් වල ඉලෙක්ට්‍රික් සීට් ඔප්ෂන් එක හඳුන්වලා දීලා තියෙනවා. නමුත් මේක ආයෙත් ඇවිල්ලා නැහැ. ඉතින් අපිට මැනුවල් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඩ්‍රයිවර් සීට් එක පැසෙන්ජර් සීට් එක අපිට අවශ්‍ය විදියට. ඉතින් මේකේ ස්ටියරින් වීල් එක හොඳට අතර අහු වෙනවා. අපිට පැඩල් ෂිෆ්ටර්ස් වගේ ඔප්ෂන්ස් නම් මේක ආයේ ඇවිල්ලා නැහැ. මම ඉතලා කිව්වා වගේ අර ස්පෝර්ටි පැත්තට නෙවෙයි. මේක අර ලක්ෂරිම නෙවෙයි. නමුත් ගොඩක් දකින්න වාහන වල පොඩ්ඩක් ලක්ෂරි පැත්තට බාර හොඳ පැසෙන්ජර් වෙහිකල් එකක් මේ කාර් එක. ඉතින් ඊට අමතරව අපිට හොඳ අයිඩියක් ගන්න පුළුවන් මේ කාර් එකේ දිග පළල පිළිබඳ. මේ කාර් එක මුලින්ම එලවන කෙනෙකුට වුණත් ඉතින් ඔය මේකේ ඩ්‍රයිවිං ගැන කියන්න තියෙන්නේ ඇත්තටම. ඉතින් මේකේ ඉකෝ ලයිට් එක ඔන් වෙලා තියෙනවා අපි ගොඩක් වෙලාවට. ඉතින් ඒක ඔන් වෙලා තියෙනවා කියන්නේ හොඳට තෙල් දහණය වෙනවා. ඒ කියන්නේ අපිට හොඳ මයිලේජ් එකක් මේ කාර් එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට ඒ ලයිට් එක ඔන් වෙලා තියෙන විදිහට අපි මේක try කරොත් අපිට හොඳ ෆියුල් මයිලේජ් එකක් ලබා ගන්න පුළුවන් මේ කාර් එකෙන්. ඉතින් ඒ වගේම මේක අපිට රිවර්ස් කරද්දිවත් අපිට හොඳ ක්ලියර් රිවර්ස් කැමරා එකක් තියෙනවා. ඉතින් ඔය ගන්න මල්ටිමීඩියා සෙටප් එක ගමොත් ඒක වෙනස් වෙන්න පුළුවන් ගොඩක් වෙලාවට. මේ කාර් එකේ ඇත්තටම අර මිඩ් සයිස් සිඩෑන් එකක් අපි අත්තර ලංකාව විදිහට ගත්තොත් නම් මේක ෆුල් සයිස් සිඩෑන් එකක් වගේ තමයි. ටිකක් ලොකු කාර් එකක්. නමුත් අපිට ලේසියෙන් මෙනුව කරන්න පුළුවන් ඕන තැනක හරවන්න කරන්න. ඒ වගේම මේකේ ඇක්සලරේෂන් පවර් එකත් ඇත්තටම ෂෝක්. ඒ කියන්නේ මේකේ පවර් ඩිලිවරි එක අපි හදිසියාවට ඕවර්ටේක් කරන්න ඕන වුණොත් වාහනයක් මේකේ හොඳ ටෝක් එකක් තියෙනවා. ඉතින් වගේ R3 4000 වගේ එද්දි උඩරින්ම ටෝක් එක ගන්න පුළුවන්. මේ එන්ජින් එකේ 141ක ටෝක් එකක් කරන නිව්ටන් මීටර්. ඉතින් ඒක අපිට ටග ලබා ගන්න පුළුවන් මේක අපි ඇක්ටිවේට් කරපුවම. ඉතින් හොඳ ටියුන්ඩ් එන්ජින් එකක් මේ කාර් එක මේ කාර් එක. ඉතින් හොඳ රෙස්පොන්සිව් එන්ජින් එකක් මේ කාර් එකේ එන්නේ. ඉතින් හරිම ෂෝක්. මම කිව්වා වගේ දුර ගමන් වලට නම් කියාපු කාර් එක. මොකද මේකේ තියෙන මේ කම්ෆර්ට් එකයි මේකේ මේ ලවන් තියෙන පහසුවයි එක බලනකොට මම නම් කියන දුර ගමනක් යනවා නම් මේක කියාපු කාර් එක ඕන කෙනෙකුට. මම මෙතන U-turn එකක් ගහනවා. අපි හරව ගන්න ඕනේ මෙතනින්. බලමු මේකේ ටර්න් සර්කල් එක. දැන් මේක සාමාන්‍යයෙන් ලොකු පාරක්. ඒකින් ප්‍රශ්නයක් වුණේ නැහැ. ඉතින් අපි හැච්බැක් වගේ කාර් හැච්බැක් කාර් එකක් ගත්තොත් මේකේ ටර්නින් සර්කල් එක ගොඩක් අඩුයි. නමුත් හොඳ ටර්නින් සර්කල් එකක් තියෙනවා. ඕන තැනක අපිට හරව ගන්න කරන්න හරි ලේසි මේ කාර් එකේ. ඉතින් ඒ ඇඩ්වාන්ටේජ් එක මේ කාර් එකේ තියෙනවා. ඉතින් ඒ වගේ මේක හරි ලස්සන කාර් එකක්. ඉතින් මේ කාර් එකේ තියෙන මම හිතන්නේ ලොකුම ඇඩ්වාන්ටේජ් එක තමයි මේ කාර් එක ගත්තොත් බය වෙන්න දෙයක් නැහැ. බලලා ගන්න ඕනේ. ඉතින් සමහර කාස් තියෙනවා ගොඩක් කට්ටිය විකුණනවා ලොකු ෆෝල්ස් එක. මේ ෆෝල්ස් එක නෑ නෙවෙයි. නමුත් මේ කාර් එක මේ වගේ Allion ප්‍රීමියම් කාර්ස් වල ෆෝල්ට් එන්නේ ගොඩාක්ම කලාතුරකින්. ඉතින් මේ ජෙනරේෂන් එකත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ 2007 ඉඳලා 2021 වෙනකන් ආපු කාර් එකක් මේ කියන්නේ මේ කාර් එකේ කිසි වෙනසක් නැහැ. එකම කාර් එක 2007 ඉඳලා 2021 අවුරුදු 14ක් විතර නිෂ්පාදනය කරපු කාර් එකක්. ඉතින් ඒ අවුරුදු 14 තුන පොඩි ඔප්ෂන්ස් වෙනස් වෙලා තියෙනවා. මේකේ ස්ටියරින් වීල් එක වෙනස් වුණා. ඒ වගේම මේකේ ට්‍රිම් එක වෙනස් වුණා. ඒ වගේම ඉලෙක්ට්‍රික් සීට්ස් වගේ ඔප්ෂන්ස් මේකට ලබා දුන්නා එන්න අලුත් වෙද්දි. ඉතින් ඊට අමතරව මේක වෙනස් කරේ නැහැ. ඉතින් අර කියන්නේ ඒක වැරද්දක් නැත්නම් වෙනස් කරන්න මොකටද කියලා කියමනක් තියෙන්නේ. ඒ වගේ මේකයි කිසි වෙනසක් වුණේ නැහැ. අවුරුදු 14ක්ම එකම කාර් එක ආවා. ඒ වගේම මේකගේ සේල්ස් ෆිගර්ස් ගත්තත් වෙනස් වුණේ නැහැ. අවුරුද්දෙන් අවුරුද්ද පොඩි මොඩිෆිකේෂන්ස් එක්ක මේක දුන්නාට එකම කාර් එකේ සේල්ස් ෆිගර්ස් සෑහෙන කාලයක් තිස්සේ එකම මට්ටමක තිබ්බා. ඉතින් පස්සේ අලුත් මොඩල්ස් එද්දී දැන් 2021 වගේ වෙද්දී මේ වගේ එන්න අඩු වෙලා තියෙනවා. නමුත් මේක හොඳ සේල්ස් ෆිගර්ස් තියෙන හොඳ මිනිස්සු ආස කරන කාර් එකක්. ඉතින් අමතක කරන්න එපා මේ කාර් එකේ හෙරිටේජ් එක කොහෙන්ද ආවේ කියලා. අතරම මේ කාර් එක එන්නේ Toyota Carina එකෙන්. Toyota Carina එක රිප්ලේස් කරන මොඩල් එකනේ මේක. ඉතින් අපි දන්නවා ඒ කාලෙත් කියන්නේ ටයිම්ලස් කාර් එකක් Toyota Carina කියන්නේ. අද වුණත් මම Toyota Carina එකක් දැක්කේ පොඩ්ඩක් බලනවා ආසාවයි. මොකද මම ඉස්සර කිව්වා වගේ
TI කරන මයිරෝඩ් කරන මං ආසම කාසලින් එක ඉතින් ඒව රිප්ලේස් කරපු මොඩල් එක නරක වෙන්න විදිහක් නැහැ. ඉතින් මේක හොඳ හෙරිටේජ් එකක් තියෙන කාර් එකක්. ඉතින් ඒ ජාන පීටපු කාර් එකක් තමයි මේක අපි කියන්න පුළුවන්. එහෙම කියන්න පුළුවන් ටිකක්. ඉතින් ඒ හින්දා ඇත්තටම ෂෝක් කාර් එකක්. කිසි දෙයක් බය වෙන්න දෙයක් නැහැ. මගේ වර්ඩික්ට් එක මේ කාර් ගැන මට වර්ඩික්ට් එකක් දෙන්න තියෙනවා නම් මම නම් කියන්නේ බය නැතුව අරන් එලවන්න පුළුවන් කාර් එකක් තමයි Toyota Allion Toyota Premio කියන්නේ. ඒක ඉතින් මම කියන්න ඕනේ නැහැ මිනිස්සු කොච්චර ආසාද කියලා පාර දැක්කම පේනවා කොච්චර මේ වාහන අපිට පාරේ දකින්න පුළුවන්ද කියලා. ඉතින් ලංකාව විතරක් නෙවෙයි ලෝකෙ කොහෙ ගියත් Allion එක Premio එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ Allion ද Premio ද කියන එක පොඩ්ඩක් වෙනස් වෙනවා යන මාකට් එකන සමහර මාකට් වල Premio විතරයි තියෙන්නේ සමහර මාකට් වල Allion විතරයි තියෙන්නේ. නමුත් ලංකාව අපිට දෙකම බලා ගන්න පුළුවන්. ඉතින් ඕවා තමයි Allion එකේ ඩ්‍රයිවිං ගැන කියන්න තියෙන්නේ. මේ වගේ වාහනයකින් අපි ලබන සති කමෙන් බලාපොරොත්තුෙන් අදට යනවා මේ ඔබේ වාහන සීනි සැබෑ කරන ලංකාවේ එකම සේවන රිය සේවන සමගින් මම චානුක.